මෙතෙන්ට ආවේ? මගේ ලෙඩෙක් අද හොස්පිටල් එකේ ඇඩ්මිට් කරා. මට ලෙඩා ගාව තියන්න කෙනෙක්ව ගන්න පුළුවන්ද කියලා බං තමයි මං මෙතෙන්ට ආවේ. හරියට හරි මේ අපේ සුරන් සාත්තු සේවාවෙන් මිනිස්සෙක් ගන්න දාවේ. අනේ කියන්න එපා නෝනා වතුර බෝතලේ ඔහොම ඉන්න මම මුළු වාහනේම හෝදලා දෙන්නම්. සබන් ගාලා හෝදනවා ඈ. ඔහොම ඉන්න. ඇයි මොකද? ඇයි මොකද්ද මං දැන් නෝනාගේ කවුරු ඉස්පිරිතාලේ ලෙඩෙක් නවත්තලා ඉන්නවද දැන්? ඔව් ඔව්. මේ පොඩ්ඩක් මේ අහන්නකෝ. ඔව්. මට ඒ ලෙඩා ගාව නවත්තන්න කෙනෙක් ඕනේ. හරි දෙන්න අපි දෙන්න. ඒ ලෙඩා හරිම අකමැති අනේ හොස්පිටල් ඇඩ්මිට් වෙන්න. ආ එහෙම කියලා හරියන්නේ නෑ. පොල්ලක් අරන් ගහන්න ඕකට ඔළුවට අවුරුද්දක් හරි ඉස්පිරිතාලේ තියන්න. අපි බලා ගන්න. ඌ එනවා අපේ රස්සාවට තට්ටු කරන. ඒව කොහෙද නෝනා අපිත් එක්ක නෝනා බය නැතුව ගහන්න. මං අමුඩ ඔතර මාත්‍රේ කල්ලා ඇඩ්මිට් කරන අවුරුද්දක්. ඔව් අපි බලා ගන්න. ඈ මේ ඈ ඔයාගේ කන පොඩ්ඩක් මිහිට කරන්නකෝ. කන මේ මගේ කන? ඔව්. ආ මේ නෝනා මගේ කන හපන්නද? උඹ කාලෙකින් කන හැප්පුවේ නෑ නෝනා කෙනෙක්. හා හපන්න හපන්න හපන්න. මේ ඔහෙට ලව් කරන්න නෙමෙයි හලෝ මං මෙතෙන්ට ආවේ. ආ නැද්ද? මට ඕන ඔව් ඔව්. මගේ ලෙඩාව මුළු ජීවිත කාලෙම හොස්පිටල් එකේ ඇඩ්මිට් කරලා තියන්න. හරියට හරි තියමු. ජීවිත කාලෙම තියමු. අපි ඉන්නේ ඒවට තමයි. නෝනාගේ ලෙඩා ඉස්පිරිතාලේ ඉන්නවා නම් අපි ඉන්නවා එතන. නෝනා මේ ඇව්වට තරහ වෙන්න එපා. මේ කවුද නෝනා ඔය ලෙඩා තරහකාරයෙක්ද? මුළු ජීවිත කාලෙම හොස්පිටල් එකට කොටු කරලා තියන්න හදන්නේ තරහකාරයෙක්ද? එයා මගේ හස්බන්ඩ්. ආ හස්බන්ඩ්. හස්බන්ඩ් නම් ඉතින් හතුරෙක් නෙමෙයිනේ. ඌ ඇවිල්ලා ආත්ම ගානක් තිස්සේ පතාගෙන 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 ඉන්න ජන්මාන්තර හතුරෙක්නේ. ආ මේ මොකද්ද නෝනා මිනිහට ඇදිලා තියෙන ලෙඩේ? එයා වයසට ගිහින්. වයසට ගිහින්. වයසට ගිහින් නෝනා වයසට යන එක ලෙඩක් කියලා පිළිගන්නද ඉන්න දොස්තර මහත්තුරු? මේ ඈ? ඔහෙට මේ ජොබ් එක ඕනේද එපාද? ඕනේ ඕනේ අම්මෝ ඕනේ රත්තරන් ඕනේ ඕනේ. අම්මේ අපි දරුවෙක් වගේ මහත්තයව බලා ගන්නම් කිසි ප්‍රශ්නයක් නෑ. නෑ නෑ නෑ. වැඩි හොඳට ඒ මිනිහව බලා ගන්න ඕනේ නෑ. අන්තිමට සනීප වෙලා ගෙදර ආවොත් එහෙම. ආ හරි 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 මට තේරෙනවා මට තේරෙනවා. මං බලා ගන්නම්කෝ එහෙනම් ගෙදර නොඑන්න. මේ නෝනා දැන් මෙහෙම එකක් තියෙනවා. දැන් වයසට ගිහින් කියන ප්‍රශ්නය දොස්තර මහත්තුරු පිළිගත්තේ නැත්තම් එහෙම මේ මහත්තයව ගෙදර එල්ල නෝනාව ඇඩ්මිට් කරගන්න පුළුවන් සමහරවිට IDH hospital එකේ. මගේ හස්බන්ඩ්ට කතා කරන්න බෑ. ආ. ඉතින් ඔහේ දැනගන්න ඕන දොස්තරලා මොන දේ ඇහුවත් එයාව ගෙදර නොයවන විදියට උත්තර දෙන්න. හරියට හරි. නෝනා තප්පරයක් ඉන්න මං ටක් ගාලා දොර වහලා ඉන්නම්. කවුරුත් ඕනේ නෑ මම්ම එන්නම්. යා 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 මං එන්න මං එන්න. යා යා නෝනා ගාව වාහනේ ගන්න. යා යා. How is this patient? It's okay. Wait, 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 wait. I want to ඔය දැන් සර් පස්සේ No, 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 no. නෑ මං කියන්න සර් ඈ නෑ මං SPL වගේ මට SPL වගේ මට I want to diagnose this patient. පොඩ්ඩක් අයින් වෙන්න, අයින් වෙන්න, එහාට වෙන්න, එහාට වෙන්න. Okay. Okay, okay. I understand what you are saying. ඔය අයින් වෙන්න, හුස්ම ගන්න. බලන්න මට කියන්නේ මම දැන් පොඩ්ඩක් හිටපන් දැන් උඹද දොස්තර මමද දොස්තර මෙතන? නෑ උඹනේ දොස්තර නෑ ඔව් සමා වෙන්න නෑ නෑ ඈ ඔව් කවුද හරි Okay, okay. Right. Okay, last year. නෑ සම්පූර්ණ අප්සෙට් වෙන්නේ කියන්නේ ඔව් ඔව් Okay, you have no any problems. You can go home. Okay. ඔව් ඒ කියන්නේ මේ ජීවිත කාලෙම යන්න හම්බෙන්නේ නෑ නේ සර්. සර් මෙයාට මාර බරපතල ප්‍රශ්න තියෙනවා සර්. මම මොකද්ද දැන් සර් දැන් මෙයාට සර් බලන්න සර් ඩයබටික් තියෙනවා. දැන් එතකොට ගියාම ඩෙමොක්‍රැටික් තියෙනවා. රිපබ්ලික් ඔෆ් චයිනා තියෙනවා සර්. එතකොට ගියාම කොකු අංගමාරය තියෙනවා, අර්ලි බ්ලයිට් තියෙනවා, අරිසක් තියෙනවා, කැරලා කෙලිට ඇවිල්ලා තියෙනවා. අනිත් එක සර් විනාඩි 5ක් අඩි 10ක යන්න බෑනේ. තර්ඩ් එක වයින්නවනේ මාර වැඩේ. ආ කාලෙම ඉන්න වෙන්නේ සර්. ඔව් ඉන්න වෙයි ඉන්න වෙයි. ඔව් ඉන්න වෙයි ඉන්න වෙයි. කරන්න දෙයක් නෑ. ඔව්. නර්ස් හොඳ හොඳ බේත් ටිකක් ලියලා දෙන්න. ආ ලියලා දෙන්න. නර්ස් මේ මම මේ ලෙඩාව ඩිස්චාර්ජ් කරනවා. He has no any problem. Okay. And you give a call to a police station. මේ මේ අර අනිත් මිනිහව මේ මානසික රෝහලකට ඉක්මනට යවන්න ඕනේ. ඔව් මිනිහට කෝල් එකක් දෙන්න ඉක්මනට. මේ මම මම කොහේද හරියට හරියට. හරියට.